මෙම වීඩියෝව ශ්‍රී ලංකාවේ තේ පිළිබඳවයි. ලංකා තේ පිළිබඳ ඉතිහාසය වසර 200කට පෙර ශ්‍රී ලංකාවේ බ්‍රිතාන්‍ය පාලනය දක්වා දිවයයි. ශ්‍රී ලංකාවේ පළමු වාර්තාගත තේ සාකය වන්නේ 1824 දී බ්‍රිතාන්‍යයන් විසින් චීනයෙන් රැගෙන විත් පේරාදෙණියේ රාජකීය උද්භිද උද්‍යානයේ රෝපණය කරන ලද තේ පැළයයි. එයින් වසර කිහිපයකට පසු පර්යේෂණාත්මක අරමුණු සඳහා ඇසෑම් සහ කල්කටාවෙන් තවත් තේ පැළ ගෙන එන ලදී. මුලදී බ්‍රිතාන්‍යයන් විසින් ශ්‍රී ලංකාවේ කෝපි වගාව හඳුන්වා දෙන ලද අතර කලක් සාර්ථකව පැවති කෝපි වගාව 1869 දී පමණ මලකඩ නම් වූ රෝගී තත්ත්වයක් නිසා අසාර්ථකත්වයට පත්විය. එහි ප්‍රතිඵලයක් ලෙස තේ වගාව මහා පරිමාණ ලෙස ආරම්භ කිරීමට බ්‍රිතාන්‍යයන් සැලසුම් ක්‍රියාත්මක කරන ලදී. ස්කොට්ලන්ත ජාතික ජේමිස් ටේලර් ශ්‍රී ලංකාවේ වාණිජ තේ වගාවේ ආරම්භක පුරෝගාමියා ලෙස සැලකේ. වර්ෂ 1867 දී ජේමිස් ටේලර් විසින් දෙල්තොට හේවාහැට ප්‍රදේශයේ පිහිටි ලූල් කඳුර හෙවත් ලූල් කොණ්ඩේරා නැමැති වතු යායේ අක්කර 19ක් පුරා පළමු තේ වගාව ආරම්භ කරන ලදී. වර්ෂ 1872 දී ලූල් කොණ්ඩේරාහි තේ කර්මාන්ත ශාලාව පිහිටුවීමෙන් පසු 1875 දී ලන්ඩන් තේ වෙන්දේසියට සිලෝන් තේ පළමු නැව්ගත කිරීම සිදු කිරීමට ජේම්ස් ටේලර් සමත් විය. වර්ෂ 1925 දී තේ පාර්යේෂණ ආයතනය පිහිටුවීම සඳහා තේ ප්‍රවාහනය කිරීම පිණිස බ්‍රිතාන්‍යයන් විසින් ඉදිකරන ලද උඩරට දුම්රිය පද්ධතිය ශ්‍රී ලංකා තේ කර්මාන්තයේ වර්ධනයට තීරණාත්මක සාධකයක් විය. 1960 ගණන් වන විට ශ්‍රී ලංකාවේ මුළු තේ නිෂ්පාදනය සහ අපනයනය වසරකට මෙට්‍රික් ටොන් ලක්ෂ 2 ඉක්මවා ගිය අතර 1965 දී ශ්‍රී ලංකාව ප්‍රථම වරට ලොව විශාලතම තේ අපනයනකරු බවට පත්විය. වර්ෂ 1854 දී ලංකා වැවිලිකරුවන්ගේ සංගමය පිහිටවන ලද අතර 1915 දී තෝමස් අමරසූරිය මහතා වැවිලිකරුවන්ගේ සංගමයේ සභාපති ධුරයට පත් වූ පළමු ලාංකිකයා බවට පත්විය. තේවල ජනප්‍රියතාවය වර්ධනය වීමත් සමගම ශ්‍රී ලංකා තේ වෙන්දේසි වලදී වැඩියෙන් අලෙවිවීමට පටන් ගැනිණි. පළමු මහජන කොළඹ වෙන්දේසියේ 1883 ජූලි 30 වන දින ලංකා වාණිජ මණ්ඩලයේ අනුග්‍රහය යටතේ පවත්වන ලදී. 1893 දී චිකාගෝ ලෝක ප්‍රදර්ශනයේදී තේ පැකට් මිලියනයක් අලෙවි විය. එම වසරේම ලන්ඩන් තේ වෙන්දේසියේදී තේ රාත්තලකට පවුන් 36යි 715ක වාර්තාගත මිලක් උපයා ගන්නා ලදී. වර්ෂ 1925 දී ශ්‍රී ලංකාවේ තේ පර්යේෂණ ආයතනය පිහිටවන ලදී. 1927 වන විට රටේ තේ නිෂ්පාදනය මෙට්‍රික් ටොන් ලක්ෂය ඉක්මවා ගියේය. 1934 දී නීතියක් මගින් දුර්වල ගුණාත්මක බවින් අඩු තේ අපනයනය තහනම් කරන ලදී. වර්ෂ 1931 දී ලංකා තේ ප්‍රචාරක මණ්ඩලයද පිහිටවන ලදී. තේ වල සාකමය ප්‍රචාරණය කටයුතු පිළිබඳ පර්යේෂණය කිරීම සඳහා 1938 දී තලවකැලේ ශාන්ත කූඹස් වතුයායේදී
පර්යේෂණ ආයතනයක් ආරම්භ කරන ලදී. වර්ෂ 1963 දී ෂණික තේ නිෂ්පාදනය සහ අපනයනය හඳුන්වා දෙන ලද අතර 1966 දී ශ්‍රී ලංකාවේ තේ කර්මාන්තයේ 100 වන සංවත්සරය සැමරීම සඳහා පළමු ජාත්‍යන්තර තේ සමුළුව පවත්වන ලදී. වර්ෂ 1971 සහ 72 කාල පරිච්ඡේදයන් තුලදී ශ්‍රී ලංකා රජය ශ්‍රී ලාංකික සහ බ්‍රිතාන්‍ය සමාගම් සතුව තිබූ සියලු තේ වතු ජනසතු කරන ලදී. වර්ෂ 1980 දී මොස්කව් ගිම්හාන ඔලිම්පික් ක්‍රීඩා උළෙලේදී 1982 බ්‍රිස්බේන්හි පැවති 12 වන පොදු රාජ්‍ය මණ්ඩලීය ක්‍රීඩා උළෙලේදී සහ 1987 දී ඕස්ට්‍රේලියාවේ පැවති එක්ස්පෝ 88 හිදී ශ්‍රී ලංකාව නිල තේ සැපයුම් කරුවා වශයෙන් පිළිගැනිනි. ලංකාවේ තේ ලෝකයේ හොඳම තේ ලෙස කීර්තියක් ලබාගත් අතර තේ අපනයනය යටත් විජිත ආර්ථිකයේ ප්‍රධානතම ආදායම් මාර්ගයක් බවට පත්විය. වර්ෂ 1972 දී රටේ නම ශ්‍රී ලංකාව ලෙස වෙනස් කළ විට එහි තේ කර්මාන්තයේ දුෂ්කර ගැටලුවකට මුහුණ දුන්නේය. සිලෝන් යනු රටේ පෙර නම පමණක් නොව එය ලෝපුරා පාරිභෝගිකයන්ට හුවරු පුරුදු ලෝ ප්‍රමුඛතම වෙළඳ නාම වලින් එකක් විය. කෙසේ වෙතත් රටේ වඩාත්ම ප්‍රසිද්ධ නිෂ්පාදනය හැඳින්වීමට සිලෝන් යන නම දිගටම භාවිතා කිරීමට අවසර දෙන ලෙස එවකට බලයේ සිටි සමාජවාදී රජයට ඒත්තු ගැන්වීමට තේ කර්මාන්ත කරුවන් සමත් විය. ඒ අනුව ශ්‍රී ලංකාවේ තේ තවමත් සිලෝන් තේ ලෙස අලෙවි කරනු ලබයි. ශ්‍රී ලංකාවේ මධ්‍යම කඳුකරේ අඩි 6000ට වැඩි උන්නතාංශවල ඉහළ තේ වගාවන් දක්නට ලැබේ. නුවරඑළිය සහ උඩපුස්සැල්ලාව රටේ ප්‍රධාන ඉහළ පෙළේ තේ වගා කරන කලාපයන් වේ. කුඩා එංගලන්තය ලෙස හඳුන්වන නුවරඑළිය කලාපයේ ගුණාත්මක බවින් සහ රසයෙන් වැඩි තේ වර්ග කීපයක්ම වගා කරයි. උඩපුස්සැල්ලාව නුවරඑළියට ආසන්නයේ පිහිටා තිබුණද දේශගුණික වශයෙන් නුවරඑළියට වඩා තරමක් වෙනස් වේ. එහි වගා කරන තේ තරමක් අඳුරු පැහැති පාටකින් යුතු නමුත් සාපේක්ෂ වශයෙන් රසයෙන් උසස් වේ. දිඹුල්ල ලෙස හඳුන්වන හැටන් කලාපයේ තේ සාමාන්‍යයෙන් රන්වන් තැඹිලි පැහැයකින් යුක්ත වේ. මුහුදු මට්ටමේ සිට අඩි 2000 සහ 4000 අතර උන්නතාංශක වල පිහිටි මධ්‍යම ඌව පළාත්වල තේ වගාව බහුලව දක්නට ලැබේ. විශේෂයෙන්ම ඌව පළාතට අයත් බදුල්ල තේ වගා කරන කලාපයක්ම වේ. මෘදු සිනිඳු රසයෙන් යුතු තේ බදුල්ලේදී සොයාගත හැකි වේ. ශ්‍රී ලංකාවේ මහනුවර ප්‍රදේශයේ වගා කරන තේ දීප්තිමත් සහ තද කහට ගතියකින් යුතු ඒවා වේ. ශ්‍රී ලංකාව තුල තේ වතු නැරඹීම සඳහා සවාරියක් යාමට හොඳම ස්ථානය වන්නේ නුවරඑළියයි. වඩාත්ම දර්ශනීය තේ වතු ගණනාවක්ම නුවරඑළියේදී දැකගත හැකිය. තේ වතු ආශ්‍රිතව ඇති බොහෝ සුන්දර දිය ඇලිද එහිදී යමෙකුට දැක බලාගත හැකි වනු ඇත. ශ්‍රී ලංකාවේ පිදුරු තලාගල කඳු පාමුල පිහිටා ඇති පේද්‍රෝ වතුයාය තේදලු නෙලන ලඳුන් දැක බලා ගැනීමට කදිම ස්ථානයක්ම වේ. කර්මාන්ත ශාලාවක්
තුළ තේ නිෂ්පාදන ක්‍රියාවලිය දැක බලා ගැනීමටද මෙය කදිම ස්ථානයක් වේ. මෙම චැනලය තවමත් ඔබ සබස්ක්‍රයිබ් කරනු මැතිනම් සබස්ක්‍රයිබ් කරන ලෙස මතක් කර සිටිමි.